Dressing for an interview කියන මගේ කලින් වීඩියෝ එකේදී මම කිව්වා ඉන්ටර්විව් එකකට යද්දී අඳින පාට තෝරාගන්නේ කොහොමද කියන එක ගැන මම තවදුරටත් කතා කරනවා කියලා. අද මම ආවේ ඒ ගැන මම දන්න දේ ඔයාලා එක්ක බෙදා ගන්න. සියලු දෙනාවම අද වීඩියෝ එකට ආදරෙන් පිළිගන්නවා. ඔව් අපි බලමු මේ විවිධ වර්ණ අඳින එක කොහොමද ඉන්ටර්විව් එකකට බලපාන්නේ කියලා. The significance of different colors in an interview. අපි ඉස්සෙල්ලාම බලමු ඉන්ටර්විව් එකකට කළු අඳින එක ගැන. කළු කියන්නේ ලීඩර්ෂිප්, නායකත්වය ඇසෝසියේට් වෙන කලර් එකක්. And it's very classy and commanding color for interviews. And it's an excellent choice for conservative work environments. කළු පාට ඇඳීමෙන් professionalism, power, glamour, authority, exclusivity, සුවිශේෂත්වය, කියන්නේ අපි ස්පෙෂල් බව කියන්නේ ඒ වගේ දේවල් ප්‍රකාශ වෙනවා. Many companies and brands recognize it as a safe pick for an interview, especially for conservative positions and high-powered positions such as supervising positions. And you can combine it with other friendly and subtle colors like grey and white. And it's important to consider other factors when choosing to wear the color black for an interview. Some people consider black a color of authority, so it may not be the best fit when you're applying for entry-level positions like an assistant, retail or customer service. මේ black color එක ඔයාගේ outfit එකට හරියට ගලප ගන්න. එතකොට කවුරුත් black color එක unapproachable කියලා දකින්නේ නෑ. ඊළඟට අපි බලමු ඉන්ටර්විව් එකකට නිල් පාට අඳින එක ගැන. ඇත්තටම නිල් පාට කියන්නේ ඉන්ටර්විව් එකකට අඳින්න හොඳම පාටක්. ඒ කියන්නේ ඔයාට තියෙන විශ්වාසය, කොන්ෆිඩන්ස්, ඒ වගේම ඔයාගේ දැනුම, නොලෙජ් ගැන ප්‍රකාශ වෙනවා. ඒ වගේම blue color portray trust. It communicates to your interviewer that you are a team player. ඔයාට කණ්ඩායමක් එක්ක හොඳින් වැඩ කරන්න පුළුවන් බව කියවෙනවා. And also it's associated with peace and security. ඊළඟට අපි බලමු අලු පාට, ග්‍රේ කලර් එක අඳින එක ගැන. අලු පාට කියන්නේ හොඳ නියුට්‍රල් කලර් එකක්. ඒකෙන් කියවෙන ඔයා හරිම තර්කානුකූලයි, you are logical or analytical in your reasoning. ඉතින් ඉන්ටර්විව් එකකට ග්‍රේ සූට් එකක් ඇඳීම ඔයා හැකියාවෙන් යුක්ත කෙනෙක් බව අඟවනවා and even self-sufficient in thinking. And it evokes neutrality, independence and youthful strength. ඔයාගේ තාරුණ්‍ය, එහි ශක්තිය ගැන ප්‍රකාශ වෙනවා. බ්ලැක් සූට් එකකින් වගේ නොවුනත් මේ ග්‍රේ කලර් එකත් ඔයාගේ පවර් එක්සූඩ් කරනවා. White color interview attire එකකට white color එක wise choice එකක්. White color එක පිරිසිදුකම, අවංකභාවය, සරලත්වය වගේ දේවල් ප්‍රකාශ කරනවා. Cleanliness, honesty and simplicity. ඔයා පිළිවෙලක් ඇති, පිළිවෙලට වැඩ කරන, ආත්ම විශ්වාසයෙන් යුක්ත කැන්ඩිඩේට් කෙනෙක් බව ප්‍රකාශ කරනවා. ඊළඟට අපි එමු brown and red. Brown and red කියන්නේත් pleasant colors දෙකක්. ඒත් brown ඇන්දොත් ඉන්ටර්විව්වර්ට වෙනස් මැසේජ් එකක් කන්වේ වෙන්න පුළුවන්. මොකද බ්‍රවුන් කලර් එක ඩිපෙන්ඩබිලිටි, යැපෙන බව, රඳා පවතින බව, උදව් අවශ්‍ය බව, ආරක්ෂාව ඕනි බව වගේ දේවල් ප්‍රකාශ කරනවා. ඒ වගේම ඕල්ඩ් ෆැෂන් කලර් එකක්. රෙඩ් ඇන්දොත් ඔයාගේ එනර්ජි, පවර් වගේ දේවල් කියවෙනවා. නමුත් ඔයාගේ කලබලකාරී, කලහකාරී ස්වභාවය ගැනත් ඉඟි කෙරෙනවා. ඒ නිසා රෙඩ් කලර් එකෙන් both positive and negative messages දෙන්න පුළුවන්. ඊළඟට අපි බලමු orange, green, yellow and purple. මේ කලර්ස් නම් ජොබ් ඉන්ටර්විව්ස් වලට හරියන කලර්ස් නෙවෙයි. මේ වගේ කලර්ස් ඇඳලා ගියොත් ඔයා අන්ප්‍රොෆෙෂනල් බව තමා කියවෙන්නේ. ඊළඟට අපි බලමු කැෂුවල් බිස්නස් ඉන්ටර්විව් එකකට මොන වගේ කලර්ස්ද හරියන්නේ කියලා. If you're attending an interview for a creative job position such as fashion or advertising or journalism or any other casual interview, wearing a suit is not really necessary. You can wear suit pieces separately by picking a neutral color like brown or white, and mix your skirts and trousers or blazers that create a professional or polished look. ගොඩක්ම වැදගත් දේ තමයි ඔයා neatly, suitably interview එකට අඳිනවාද කියන දේ. Avoid putting on caps, shorts, hats or any clothing material with graphics on it. Or senior position එකකට නම් interview යන්නේ, you can wear a suit, you can choose colors like royal blue. Even you can wear softer colors like a pale blue to convey a bit of your personality. ඒ වගේම ඔයාට බ්ලැක් අඳින්න උනත් පුළුවන්. කොහොමත් බ්ලැක් කියන්නේ හොඳ ඉන්ටර්විව් කලර් එකක්. ඒක professional and very easy to style. ඊළඟට අපි බලන්නේ කෝපරේට් බිස්නස් ඉන්ටර්විව්ස් වලට මොන විදිහටද ඩ්‍රෙස් කරන්න ඕනේ කියලා. Yes, when attending an interview in corporate organizations that have strict business dress codes like law firms and finance and investment banks, always choose colors that convey your professionalism and ability to fit into the position you are interviewing for. Corporate business interviews වලදී හැම වෙලාවෙම ඔයාගේ confidence express කරන්න පුළුවන් වෙන විදිහේ colours වලට යන්න. ඒ වගේම interview එකට ඔයාගේ skills ගැන concentrate කරන්න පුළුවන් වෙන විදිහේ colours තෝරගන්න. මේ වගේ business interviews වල stricter dress code එකක් තියෙන නිසා neutral colours තෝරගත්තොත් හොඳයි. Suits such as black, grey, navy, brown, or charcoal, or suits with discrete patterns like thin pinstripes and a white shirt, they are a safe choice for these kinds of interviews. ඒ වගේම eye catching color එකක් වුණත් පොඩි touch up එකකින් ඔයාගේ look එකට compliment එකක් එන විදිහට ඔයාගේ attire එකට incorporate කරගන්න පුළුවන්. ගොඩක්ම වැදගත් වෙන්නේ always confirm that your outfit looks clean, wrinkle free and fits well. ඊළඟට අපි බලමු වීඩියෝ ඉන්ටර්විව් එකකට මොන වගේ පාටද හරියන්නේ කියලා. Even on screen මේ කලර්ස් වල බලපෑමක් තියෙනවා. වීඩියෝ ඉන්ටර්විව් එකකට ඔයා අඳින පාට ඉන්ටර්විවර් ඔයාව කැන්ඩිඩේට් කෙනෙක් විදිහට දකින විදිහට ලොකු බලපෑමක් කරන්න පුළුවන්. මෙතනදිත් නියුට්‍රල් කලර්ස් තෝරගන්න black, grey, white or brown. හොඳින් කලර්ස් බ්ලෙන්ඩ් වෙනවා නම් විතරක් ග්‍රීන්, පර්පල් වගේ කලර්ස් වුණත් හොඳයි. හැබැයි පරිස්සමෙන්. ඒත් රෙඩ්, ඔරෙන්ජ් වගේ බ්‍රයිට් කලර්ස් හෝ යෙලෝ වගේ ලයිට් කලර්ස් හරියන්නේ නෑ. Bright colors may be too bright. Colors like yellow may be too light. Patterns තියෙන ඇඳුම් too busy, distracting ගතියක් create කරන්න පුළුවන් on the video screen. This can pose a distraction to your interviewer. ඒ වගේම ඉන්ටර්විවර්ස්ලාට ඔයාගේ රෙස්පොන්සස් ගැන ෆෝකස් කරන්න ඩිස්ටර්බ් වෙන්න පුළුවන්. තවත් දෙයක් තමා වීඩියෝ ඉන්ටර්විව් එකකට ඔයා ලෑස්ති වෙනකොට බැක්ග්‍රවුන්ඩ් එකේ කලර්ස් ගැනත් හිතන්න. මොකද ඔයාගේ ඇඳුමේ පාට විතරක් නෙමෙයි ඔයාගේ බැක්ග්‍රවුන්ඩ් එකේ කලර්ස් පවා ඔයාගේ මූඩ් එකට බලපානවා. ඔය ඉන්ටර්විවර්ස් ඩිස්ට්‍රැක්ට් කරන්න හේතු වෙනවා. ඔයාගේ බැක්ග්‍රවුන්ඩ් එකේ කලර්ස් ලයිට් කලර්ස් නම් නැත්නම් ඔයාගේ පිටුපසින් තියෙන වයිට් බැක්ග්‍රවුන්ඩ් එකක් නම් ඔයාට පුළුවන් ටිකක් ඩාර්ක් කලර් එකක් අඳින්න. ඒ කියන්නේ ඔයාට ස්ටෑන්ඩ් අවුට් වෙන්න උදව්වක් වෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලගේ දැනුමට යමක් එකතු වුණා කියලා මට හොඳටම විශ්වාසයි. ඒ නිසා වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරලා නොදන්න කෙනෙකුට මේ වගේ වටිනා දැනුමක් ලබා ගන්න සලස්වන්න. වීඩියෝ එක නැරඹුවට ගොඩක් ස්තුතියි.